Welcome to Untitled channel. Item එකට offer එකක් ආවම මොකද කරන්නේ සාමාන්‍යයෙන් ගොඩක් customers ලා අපි කියන කුණු කෝල්ලටනේ දෙන්නේ. හරි කුණු කෝල්ලට ඉල්ලනවා. එතනින් එහාට ඉවරයි. අපි decline කරනවා එක්ක අපි ඒක expire වෙන්න දෙනවා නැත්නම් customer decline කරනවා customer expire වෙන්න. ওই දෙකනේ වෙන්නේ. right. එතකොට ඔය offer list එකක් ඔයා හදාගන්න. right. මේක ගොඩක් වැදගත් මේ කාලෙට. offer list එකක් හදාගන්න කියන්නේ අර email list එක වගේ තමයි. ඔයාගේ whatever the item ඔයාට එවලා තියෙනවා නම් ඒ list එකක් පොඩ්ඩක් ගන්න. දැන් ඔයාට list එකක් නැහැ කියලා බොරු වෙන්න යන්නත් එපා. ඔයාට emails ඇති. eBay එකේ inbox එකේ ඇති. මාසයක් එකමාරක් පස්සේ මාස දෙකක් හරි තුනක් කරුවාට වෙලා තියෙනවා ගිහිල්ලා බලන්න. ඔයාට offer list එකක් ඇති. offers ආපු කට්ටියදී user name ටික note down කරගන්න. කරගෙන message එකක් යවන්න. right. මේ offer එක ඒ දවස්වල තිබ්බ ගානට වඩා අඩුවට මට දැන් දෙන්න පුළුවන්. කුණු කොල්ලට ඉල්ලුවත් මේගොල්ලන්ට දැන් හිතන්න ඩොලර් 10ක් එක යා ඩොලර් 5කට ඉල්ලුවා කියලා. ඔයාට ඒකේ 100ට අපි දුමු 10ක වගේ ප්‍රොෆිට් එකක් තියෙනවා නම් ප්‍රොෆිට් එකක් අරගන්න පුළුවන් විදිහට මාකට් ප්‍රයිස් එක දීලා ඔයා වන්න රයිට් මෙන්න මේ කාර්ඩ් මේ විදිහට දෙන්න පුළුවන් කියලා. මොකද මේව කරන්න කියන්නේ මේ කාලේ සේල්ස් නැති නිසා සේල්ස් හදා ගන්න විදි. මේක යවන එක ඔයාට සත පහක්වත් යන්නේ. ඔයගේ කාලේ විතරයි යන්නේ. ඒක සේල් එකක් එනවා කියන්නේ you created sale. ඔයා සේල් එකක් හදුවා කියන එක. අපි නිකන් බලන් ඉඳලා නෑ කියනට වඩා you can try. හරිද මම හිතනවා මට වඩා කාලේ ඔබට ඇති කියලා මේ ඉතින් ඒකෙන් හරියාකාරව ඔයා ටික යූටිලයිස් කරගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම සේල් එකක් ඒ සමගම යවන්න පුළුවන් ඔයාට තව අලුත් ප්‍රොඩක්ට්ස් වල මේවා කන්වර්සේෂන් එක ස්ටාර්ට් කරන එකෙන් තමයි අපිට සේල් එකක් ග්‍රැබ් කරගන්න පුළුවන් වෙන්නේ මේක තමයි ඇත්තටම the silver line for you silver line එකක් වගේ තමයි ඉතින් customer reach එක අපි 100කට යවලා 20ක්වත් බැලුවොත් 20න් දෙන්නෙක්වත් ගත්තත් at least you have tried you have gained a sale right අනිවාර්යයෙන්ම කරගන්න පුළුවන් try කරන්න note down everything හැමෙම දැන් අද ඉඳන් වාට් කරනවා නම් ඉදිරියටත් එක්ක මේ හැම එකක්ම note down excel sheet එක දාගෙන user name එක දාගත්තා මෙහෙම කරනවා very easy එතකොට message එක ආපු දවස ඕනනම් මේකෙන් දාගන්න මේව කරගන්න right ඊට පස්සේ මේකෙන් දාගන්න right මේක follow up කරන්න ඕන මාසෙකින් මේක follow up කරන්න මාස දෙකකින් මේ user ට මම ඊට වඩා හොඳ product එකක් ඔයලා හරි දෙන්නවා ඒ කියන්නේ ඔයා එනේ opportunities වලින් right ඉස්සරහට opportunity එකක් හදා ගන්නවා ඒ හදාගෙන ඒක ආයි මේව කරනවා. ඒ කියන්නේ අපි දැකලා ඇති ගොඩාක් ටෙලිකමියුනිකේෂන් කම්පැනිස් වලින් වුණත් බිල ගෙවන්න නැත්නම් ඒගොල්ලෝ පෝස්ට් පේඩ් එකට ප්‍රීපේඩ් වගේ ඔප්ෂන්ස් දෙනවා. ගෙවන්න මේක වේව් ඔෆ් කරන්න මේ වගේ ඔප්ෂන්ස් දෙනවා. ඒගොල්ලෝ දන්නවා රයිට් මෙයාට කතා කරා කියලා හම්බ වෙන එකක් නැහැ. but least we tried. ඒකට වෙනම ෆෝස් වෙනම ටීම් එකක් හදලා ඒව කරලා ඒවට ෆන්ඩින් දීලා ඒව හදන්නේ රයිට්. අපිට කොහොම හරි මේක රිකවර් කරගන්න වගේ. ඉතින් ඒකයි සමාජය හැමතැනම තියෙනවා මේවට උදාහරණ. අපි ඒක අපේකට ගලප ගන්නවා නම් අපිට හරියාකාරව මේකෙදි අර වැටෙන්නේ නැතුව කරගෙන යන්න පුළුවන්. Even though you try this, sales will be dropped in this month. That's the scenario, right? ඒක වෙයි. but ඒම වෙනවා කියලා නිකන් ඉන්න එපා. ඔයා try කරන්න. ඉතින් අර එකම කිව්ව selling tips and tricks වල ගොඩාක් තියෙනවා. ඒවත් බලන්න. මේ හැම එකක්ම මේව කරගත්තොත් ඉතින් මම හිතනවා මේකිනුත් ඔයාට පුළුවන් වෙයි sale එකක් අනිවාර්යයෙන්ම හදන්න. when time is right send offers ඒ කියන්නේ මේ කාලෙත් තම මත ඊට පස්සේ දෙන මාසවලත් ඒ ටයිම් එක හරියට කාරගෙන මේව කරන්න මොකද ඔයා ෆලෝ අප් කරන්න ඒක රයිට් මම කවදද මේකේ යවන්න ඕන ඔෆර් එකක් ඔෆර් එක රිමයින්ඩ් එකක් යවන්නේ කවද්ද මාස දෙකකින්ද තුනකින්ද හතරකින්ද බලන්න ඒකට සිවිල් අයිටම් එකක් දැම්මත් ඔෆර් එක මාසයක් යන කලින් යවන්න රයිට් මෙන්න මේ වගේ එකක් තියෙනවා ගිය සැරේ මම ඩොලර් 10කට සර්ට් ඔෆර් එක මේ ඇක්සෙප්ට් කරන්න බැරි වුණා සර් මේක මට ඩොලර් 9ට දෙන්න පුළුවන් ලීස්ට් 130 120 කළා 110 කළා වගේ 110ට අඩු වෙන්න යන්න එපා මොකද අපිට ඩොලර් එනකොටත් රේට් එක අඩු නිසා 110 තමයි මිනිමම් ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ලෙවල් එකටම යන්න පුළුවන් තේ still it is sale something for you මේක හැමදාම කරන එකක් නෙමෙයි sales low වෙනකොට drop වෙනකොට කරන එක even sales හොඳට යනකොට 130 ලොට් එක ඇතුලේ 10%ක් තිබ්බා කියලා ගැටුවක් වෙන්නේ නැහැ lease sale ඉතින් එහෙම හිතන්න ඉතින් create sales අන්තිමට කියන්න තියෙන එකයි you should create sale in order to get more මොකද කියන්නේ ගොඩක් ඔයාගේ ස්ටෝර් එක පැත්තට ඔයා නැඹුරු වෙනවා නම් ඔයා create sales create කරනවා your progress matters ඔයාගේ progress එක තමයි අවසානයේදී තීරණය වෙන්නේ මොකද්ද වෙන්නේ කියලා ඉතින් ඔය දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඉපල් hub ඒකත් subscribe කරන්න යක්ෂකා channel එකේ යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත අපිට challenge all the very best bring more to Sri Lanka happy selling